මම බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් මොනවද කියලා තියෙන්නේ escape the back rooms එකේ මම හිතන්නේ මේ දෙවෙනි නෑ. මේ මොකද්දවත් තුන්වෙනි ලෙවල් එක. තුන්වෙනි එක, තුන්වෙනි එක. ආ තුන්වෙනි ලෙවල් එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. දෙවෙනි එපිසෝඩ් අපි අපි දෙවෙනි එපිසෝඩ් එක. ඔව් දැන් ඉෂාන් කිව්වා වගේ අපේ තුන්වෙනි ලෙවල් එකේ දෙවෙනි ලෙවල් what the fuck එක ඇවිල්ලා තියෙන්නේ. හරිද? දැන් අපිත් එක්ක ඉන්න අදත් බ්ලේඩුයි ඉෂානුයි පොඩි මාළු. මාළු. ඒක ඇවිල්ලා තියෙන්නේ. අම්මට මේ ආමන් මෝට් ආමන් මෝට්. අනේ අනේ මටත් ඕනේ මටත් ඕනේ අනේ මට ගන්න දීපන් එකක් අන්න. එකක් ආවද? ආවා. අම්මට සිරි මට ආමන් මෝට් 1 2 3 4ක් තියෙනවා. ටෝච් දෙකක් තියෙනවා. ඒ ටෝච් එකක් දීපන්කෝ. මෙතන ඩ්‍රොප් කරා. බ්ලේඩ් ගන් බ්ලේඩ් ගන්. මෙතන ආමන් මෝට්. ආ ආමන් මෝට් ආමන් මෝට් දෙකක් තියෙනවා. එහෙනම් මයික් ගත්තා ආයේ. ආ හා. අම්මට සිරි මේ කොහෙද මේ? කළුවරයිනේ. මේක ඕනට වඩා කළුවරයි මට පේන්නේ. ඒ කියන්නේ පොඩක් තත්ත්වය භයානකයි වගේ. මම මෙතන දොරක් තියෙනවා. කට්ටියකෝ කට්ටියකෝ. මේ මේ ගොඩක් දොරවල් තියෙනවා බං. ඒක ඒක මුකුත් නෑ. මොකද්ද බං මේ කරන්නේ? හැංගෙන්නේ නැති. ඒ ඔය කළුවරයි බං. මේකේ තර එකා ඉන්නවද දන්නේ නෑ. අර ස්කින් අතනත් දොර. කාරයාද? ඔව් ඒක තමයි මාත් බැලුවේ. ඌ ඉන්නවද දන්නේ නෑ ස්කින් වෝක් කාරයා. මේ ඔය ඌ දොර ලොක්. ස්කින් වෝක්. මට ඉතින් මං බය වුණා මේ ඌද ඉන්නේ කියලා. ඌ ඇවිල්ලා ඒ ආ උඹලා දෙන්නත් වරේ මේ පල්ලෙහාට යන්න තැනක් තියෙනවා. කොහෙන්ද ආවේ උඹලා කෙලින්මද ගියේ? මං යාළුවනේ ඔයාලා කොහෙද? අනේ යාළුවනේ ඔයාලා කොහෙද? පලයන් බයි යන්නේ. ඒ මං මම අම් අම්මට මේ මේක කළුවර. ආයේ පල්ලෙහාට ආ පල්ලෙහා තමයි අපි ඔක්කොම ඉන්නේ. ඒත් චිත්ත මේ ටෝච් එක තිබ්බ කිය කිසි ප්‍රයෝජනයක් නෑ නේ බං කළුවරයි. අඩෝ ඔව් මේ ඒකනේ. ඔක්කොම එක වගේ නේ බං. මේ ඔක්කොම එක වගේ. තවත් පල්ලෙහාට යන්න තැනක් තියෙනවා. කෝ? ආ මේ. කෝ? මෙතන ඉන්නේ මෙතන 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 ඉන්නේ. කවුද? අප නේද? මෙතන ඉදා ඉදා මං එනවා එනවා මං එනවා. ආ මං බලන්න තවත් අම්මට පල්ලෙහාට. ඕඩු මෙතනත් මෙන්න මේ පැත්තට යමු. අපි මේ පැත්තට යමු මුලින්ම. ඒ කළුවරයි බං කො මුකුත් පේන්නේ නෑ. අම්මට ඒක ඒ මං තැන හොයාගත්ත තැන හොයාගත්ත. මොකක්ද ඒ? හරි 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 හරි. නෑ නෑ මං මැරුන්නේ නෑ මං මැරුන්නේ මං මැරුන්නේ. ඇතුළට පලයන් මොකද්ද කරන්නේ? ඒ මොකද්ද උනේ? හරි හරි මං මැරුන්නේ නෑ මං මැරුන්නේ නෑ උඹලා වරේ. එතන එතන තව ඒ මාව හිර වුණා වගේ එකක් වුණා. ඔතනත් නෑද? ඒ මේ මාව ලිෆ්ට් එකකින් ඇතුල් පල්ලෙහාට යනවා. අම්මට තේරෙන්නේ නෑ නෑ ආපහු ආවා. ඒ ඒ මට එන්න බෑ. ඒ මට එන්න බෑ. ෆක්. ආ ඒ දොර ඇහුවට පස්සේ බං දොර මේක මේ වෙනවනේ බං. ඊ දොර ආපන්. ඊ අරු අත. ෆක් ෆක්. මේ මේ මෙහෙ මෙහෙ වරේ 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 මේ මෙහෙ මෙහෙ මේ. මෙතෙන්ට වරේ මෙතෙන්ට වරේ උඹලා දෙන්න පේනවා මට. මේ මෙහෙ මෙහෙ වරේ මෙහෙ මේ. නෑ ඌ නෑ ඌ නෑ වරේ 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 ඇතුළට වරේ. හරි මං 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 නෑ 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 හරි. නයිස්. මේ දෙන්නේ බඩු. ඒ ඒ ඒ අනිත් එක ආවේ නෑ. ඒ මේ මෙතනින් දොර අරින්න බෑනේ බං ඒ. ඒ මටත් ඒ කේස් එක තිබ්බා දොර අරින්න බෑ එතනින්. දොර හිර වෙලා. කාටද ඇරලා දෙන්න බලන්න කාටද. ඌට අනේ අපිට දොර දොර ආ ඒ ඇහුණා ඇහුණා. ඒ දොර වැහුණා. යන්නේ. දොර වෙලා. මාව මරන්න හදන්නේ උඹ. මොනවාද බං ඔය වෙන්නේ? ආ මං ආ මං ආ මං එපා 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 බං. ආ මෙතන කන් දෙකක් දෙනවා යකෝ. අයියෝ කන බං කන නවත්තපන් ඕක. ඔව්. ඒ හරි හරි මේ මූ කරපු ඒවත් එක්ක ලිෆ්ට් එකෙන් මං හෙල්ලුණා වගේ පොඩ්ඩක්. ඒ පොඩ්ඩක් අමුතුයි අම්බෝ කාන්ට දැන් සයින්. අම්මට උඩ මේ කොහෙද මේ? ඒ ආයි ටෝච් එක ආ ටෝච් එක තියෙන. ඔව් ටෝච් ටෝච් එක තියෙන අතට එන්නේ නෑ අම්මට උඩු. මේ බලන්. අඩෝ මේ කොහෙද මේ? මේ කොහෙද? දන්නේ මොකද්ද? අම්මට ඒ ඒ පෙට්‍රෝල් තියෙන ලංකාවම තියෙන දෙන්න අම්මා. Security override needed. ඒ කියන්නේ මේ මෙතන එක්සිට් කියලා තියෙනවා. ආ එක්සිට් එක තියෙනවා එක්සිට් ආ ඉවරයි. Stay අම්මට stay in the light. මං හිතන්නේ අර ලයිට් එක ගැන කියන්නේ. ඔය මේ මෙතනින් වනේ ලයිට් එක්සිට් එක මෙතන. අර එක්සිට් එක මෙතන යකෝ මේ බලපන්. මොන ලයිට් එකද බං? එක්සිට් එක එක්සිට් එක අරන් එක්සිට් එක අරන් අම්මා ලෝඩ් වුණා. එක්සිට් එක. ආයි ලෝඩ්. අර අර එහෙනම් ලෙවල් එක කම්ප්ලීට් නේ. ලයිට් එක ලයිට් එක කියන්නේ මොකද්ද බං? අර බං අර මේ ඒ කාලේ බං අර බැක් රූම්ස් ගානේ උන් අර ප්‍රසිද්ධ වුණේ බං ලයිට් එකා කියන අන්න ඌ බං. මොකද වයර් එකද? මේ මොකද? ෆියුල් එක. මේ මොකද්ද නෑ මේ බං. තියෙන්නේ? කොට මං ගන්න මේ කොහෙද? ඒ මේ ආ මං මෙතනත් අපේ එක්සිට් පළවෙනි වීඩියෝ එකෙන් පස්සේ මං බැලුවා පොඩ්ඩක් ඒ වයර් යකා ගැන. ඒ වයර් යකා නෙමෙයි එයාට කියන්නේ හවුලර් කියලා. හරිද? හවුල? නැත්තම් බැක්ටීරියා. බැක්ටීරියා නැත්තම් හවුලර් කියලා කියන්නේ. හරිද? ඌ මොන ඒ යාගේ බැක්ටීරියා ඇත්ත නම. පේන මං නෑ නේ බං. මං දන්නේ නෑ උගෙන් එකෙක් අහපන්. හරි බං ඌ වයර් එකෙක් බං වයර් එකෙක්. ඔව්. වැඩක් නෑ ඌ වැඩ වයර් එකේ. බං මොනවද කියන්නේ? ඒ මොකක් W dead. මොනවද බං කරන්නේ? ගොක් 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 ගොක්. Brother, අයියෝ බලහන් බං මේ කොළු කාරයෝ ඇවිල්ලා. අඩෝ මේ මේකට ඕනක් තියෙනවා. ඒ මේ මෙක් කියන්නේ බං මේ මොකද්ද මෙක් කියලා? මෙක්. අඩෝ මේ කරන් තියෙන මට මේගොල්ලෝ තමයි ඉන්නේ. මට දීපන් බං මං කරන්න බං. ඒ උඹලා කළු වෙලා නේ බං. ඒ මේ මූ කළු වෙලා ඈ. ටෝච් එකම අපි පොඩ්ඩක් පාට වෙනවා. ආ පොඩ්ඩක් පාට වෙනවා. මොනවද උඹ ඔය කරන්නේ? කවුද මට බං? දීපන් ඔතන පොඩ්ඩක් කරලා බලන්න මොකද්ද කියලා බලන්න. උඹ දන්නේ නෑ බං උඹ මෝඩයා අයින් බං. යන් ඔය. ආ දීපන් බං මං මෝඩයා කියලා නේ කියන්නේ දීපන් බං මං කරලා නෑ නෑ උඹට මේ කිව්වේ අර හැක් කරලා දැන් ඔබාගෙන ඉන්න එකා කවුද කියලා මං ඇහුවේ. පොඩි මාරි වෙන්නේ නෑ අනිවාර්යයෙන්. දැන් ඉඳන් මේ ටෝච් එකෙන් කරන් පේන්නේ නෑ. F ඔබපන්. ටොච් එක ගහන්න. F ඔබන්න නෑ. ඒ මගේ මූටත් වදිනවා. පේනවද? මට පේනවා. අපේ පොඩි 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 තව ටිකක් ළඟට. අයින්ට බලයන් මිනිහෝ. පුළුවන් එකට දීපන් ෆෝන් එක දියන් පොඩි එකට. හරි හරි එකක් හරි එකක් හරි. එකක් අයියා මොකක්ද හරි කියන්නේ? එකක් හරි මට තේරෙන්නේ නෑ එතන මොකද්ද වෙන්නේ කියලා. ඒක දැන් මොනවද හරි? අඩෝ උඹ හොරෙන් ගැහුවනේ ගේම් එක ගෝතයා. අපිට ඩවුන්ලෝඩ් කරගන්න කියලා බලු වැඩ කරන්න එපා මල්ලි. ඔව් ඈ. උඹ බලහන් තනියෙන් ගේම් එක ගහලා මෙතන ප්‍රෝ වගේ අර හදනවා බං දැන් බලහන් එන්නෙත් නෑ බං අපිට පොඩ්ඩක් බලන්නවත් තියන්. අර එන්න මෙහාට නේ. උඹලා තුන් දෙනා අරන් පොඩි දෙයක් කියන්න තියෙනවා. අර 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 අර. මෙතෙන්ට අර මෙතෙන්ට අර මෙතෙන්ට අර. අර අර කොහෙද යන්නේ? වරේ මෙහාට. මටද කියන්නේ? මේ ඔව් අරුටත් එන්න කියපන්. කියපන් කියපන්. අරු මෝඩයි අරුට තේරෙන්නේ නෑ කරන්න. ඔව් බං ඕකයි. අපි උගේ මූන්ට ලයිට් එක ගහලා කුකර් එකක් ගහලා එලවමු. ඔව් ඌ එදත් එහෙමයි අදත් එහෙමයි. ඔව් බං, වරේ, වරේ, වරේ. කෝක පකයා. මල්ලේ එකෙක් දුවගෙන ආවා එකෙක් දුවගෙන ආවා අම්මට දැන් තේරෙන්නේ අඩ අඩ දැන් තේරෙන්නේ අඩ අඩ අඩ. පලයන් මට තේරිලා උඩ. පලයන් බයි යන්න. උඹට ඕක තේරුණොත් අද ගඩක් ගලනවා. ටෝච් අයින් කර ටෝච් අයින් කර මොන ටෝච්? ටෝච් අයින් කර. කවුද? මෙතන ටෝච් තුනක් ගහලා තියෙනවා. මොන ටෝච් එකද අයින් කරන්නේ කියන්නේ? ඒකනේ. උඹලා දෙන්න මේ තුන් දෙනා පොඩ්ඩ අවුල් ඈ. දැන් මොකද්ද කියන්නේ? ආ එන්න එහෙම කරන්න හරි. යම. ඒ ඒ බ්ලේ බ්ලේ ඩයිනි අර ඇනොනිමස් මේ උඹ යන ඒ අයියෝ. ලයිට් එක මේ මේ බලහන් බලහන් ගියේ මේ කවුද බං මේ ගේ කාරයව ගත්ත බං ගේම් ගන්න. මෝ එළව බං. ඒ උඹලා බලහන් තව මොනා හරි කරන් දෙන්න උඹට. නෑ නෑ දීපන් උඹ මං කරන්න මම වැඩ. මම වැඩ උඹ මෝඩයයි. ඌ වැඩ උඹ පැඩ්ඩා. ඌ පැඩ්ඩා. පොඩි වාරේ පලයන් එහාට. යන්නේ නෑ. ෂාඩෝ ටේප් එක ඒ දියන් කරන්න බැහැ ඒකට දීපන්කො බං. මොකද්ද කරන්නේ? කරන්න පුළුවන්ද? සියරද නෑ? කරන්න පුළුවන් මේ මෙයා දැක්කහම කොඳු වැට පෙළිය මෙහෙම කියනවා. බලපන්. කොහොමද කියන්නේ? ඒ කවුද බං මේ අසහනකාරයා ගැන? දෙකයි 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 දෙකයිම හරි දෙකයිම හරි. ඒකේ මොකද්ද කරන් තියෙන්නේ? එක වගේ මට මේක පැන්තම්ට දෙන්න පැන්තම් බෝයිට දෙන්න පැන්තම් බෝයිට දෙන්න. ඌ වීඩියෝස් බලලා ඌ වීඩියෝස් බලලා දෙන්න උඩ දීපන්. ඔව් අන්න ඒක ඈ what the fuck. අපි අර වීඩියෝස් බලුවේ නෑනේ බං දැන්. DVD4 LD DVD4 කියලා එකක් හොයන්න තියෙන්නේ. එකයි. ඒ ටෝච් එකට ඊට පස්සේ L D A 4 E A L D A P E A 4 හරි දෙකයි දෙකක් හරි ගියා. L D E A E P බං. L D E P කියලා එකක් තියෙනවා. අන්තිම එක මට හම්බුනේ මත් දෙකක් හරි ගියා තමයි මටත් ඉතින් අන්තිම එක හම්බුනේ නෑ. අන්තිම එකත් හැදුවොත් පස්සේ අන්තිමේ මේක ඉතින් හරි. ආ නේ දැක්කනේ හැක් එක. අන්න හැක් එක. හැක් එක හැක් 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 මං කියන්නේ. මේ මොකද්ද මේ? අම්මට මේ අම්මා කම්පියුටර් එකක් තියෙනවා. ඈ? අම්මා මං ගස්සගේ බං. ඒ කියන්නේ බං. අර පොඩි ටාස්ක් එකක් තියෙන්නේ. අර මේ මොකද කොලයක් තියෙනවා. It heard you කියලා. යා මොකද්ද බං? මොකක් හරි. ඒ වයර් කෑල්ලක් තියෙනවා. පුකේ ගහන්නේ. මේ මේ පාස්වර්ඩ් එක මොකද්ද කොලයක් තියෙනවා. උඹට පුළුවන්ද මෙච්චර එකක් එහෙම ගහගන්න? බෑ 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 බෑ. මල්ලිට ටැග්ද? කට්ටෙන් දාන්න පුළුවන්. මේ අම්මට උඩු මේ මොනවද බං? නෑ මේ මෙතන ලිෆ්ට් එක කොහෙද බං දාන්න තියෙන්නේ? ගෝ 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 ගෝ. මේ කවුද බං මේ? අර වයර් එකත් ගන්නවද කොහෙද බං මූ? බලපන් කවුද කියලා. මොකද්ද ගන්නේ? පාස්වර්ඩ් එක කොහේ? It heard you කියලා එක කොලයක් තිබ්බ බලපන්. පාස්වර්ඩ් එක 1 2 3 4 කියලා ගහනවා. අර මෙතන වෙලාව 3:00යි. වෙලාව 3:00යි මේ. ඉන්න ඇලි. මොකද්ද පාස්වර්ඩ් එක? මේ it heard you කියලා තියෙන්නේ. කො? It heard you. ඒකද? ඔව් it heard you. I T H E A D Y O U. මොකද්ද බං මේ කරන්න තියෙන්නේ? බෑ නේ බං. It heard you ගහන්න. මං ගහන්නද? බලපන් ගහලා it heard you ගහන්න ඊයේ එක තියෙන. ඔන්න මං ගහනවා. ගහපන්. It heard මං ගහනවා. වැරදි බං. ටයිප් වුණ. It heard you. හරියකම මට ආවා. ඈ ආ උඹේ හැක් එකේ තියෙනවනේ. ඔව් හැක් හැක් ඔව්, මං හැක් කියන්නේ. මේ gate exe කියලා එකක් තියෙනවා. මොකක්? රන් කරන්න කියලා තියෙනවා. මං රන් කරන්නද ඒක? අර වෛරස් එකක් දන්නේ නෑ. හයි සිකියුරිටි ගේට් එක. ඔය ඔය අතන ගේට් එක. කොතන මේ කියන්නේ අතන ගේට් එක ගැන. කොතන ගේට් එක? අපි දැන් මේ මෙතනට එන්න කලින් මේ තිබ්බ ගේට් එක තිබ්බේ බං. ආ අර ලයිට් එකක් බෝලයක් ගහලා තිබ්බ එක. ඔව් ඔව් යන්න එතන. මං නම් ඒක මං අන්ලොක් කරා. ඔය කොහෙද තියෙන්නේ? අඩෝ මේ අපිට කලින් අපි ඉවර කරපු ලෙවල් වල ඒවා ටික තියෙනවා. මේ ලෙවල් 0 ගරාජ් එකේ. ඈ? කලින් ඉවර කරපු ලෙවල් ඒ ටික මං තියෙන්නේ අතන්ට බං. ආවා. ඒ මං අතන්ට ආවා. කොතනට? ඇයි ආවේ? කොතනටද ආවේ? මේ මූ මොකද කරන්නේ මේ? මං නිකන් කියන්නේ. ඔව්. මට යන්න ආ ෆක්. ආ හරි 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 හරි. මේ අතන දොරක් තියෙනවා යන්න හැබැයි යන්න පුළුවන්. මේ මේවා අංක මේ හතර කියලා ගහලා තියෙන එක. අපි ආවේ එකෙන්ද හතරෙන්ද? මේ මෙතන තියෙන යකෝ දොරක් ඇරලා මේ මේ මෙතන 90 ගණනුත් තියෙනවා බං. ඉතින් ඒක මම දැන් ඒක මම දැන් ඇරපු එක මිනිහෝ. එහෙමද? ඒ අතනින් එනම් මේවා අයින් නැද්ද දන්නේ තියෙන්නේ. මේ 3999 යන්න දෙන්නේ නෑනේ. අම්මට සෙත් ලෙවල් 3000 ගණනක් තියෙනවද මේකේ? මේක අංක මොකද්ද මේ දොර අංකයක් නැති ඒවාත් තියෙනවා. අංක නැති ඒවා තියෙනවා මෙතන. අපි දැන් මේකට යන්න ආපු එකට යන්න. ආපු එකට යමු. අර අතන තමයි ආපු එක කියන්නේ මෙන්න මේක තමයි තියෙන්නේ ඈ මේ ඒකට යමු ඒකට යමු. කො අනිත් එක? අර එකේ ආයේ AFK බං. මොන මගුලක්ද? කලින් එපිසෝඩ් එකෙත් AFK ගියා ඔක එක සැරයක්. ඔව් බං. ආ නෑ මෙතන එන්න බෑනේ බං. නැති අරු එන්නවත් ඕනේ මං හිතන්නේ. මේක ලෝඩ් වෙන්නේ නෙමෙයි. ඒ කියන්නේ අද මේ ලයිටින් එහෙම මරු ඈ. RTX වගේ තමයි නේ. දැන් මම වගේ දැක්කනේ. පර්ෆෙක්ට්. RTX. මල්ලි අපි කතා කරලා ඉඳගමු මේවා. අපි දැන් මෙතන මොකද? මේකද? මං හිතන්නේ ඒ දොර නෙමෙයි බං, ඒකෙන් නෙමෙයි යන්න තියෙන්නේ. එහෙනම් මොකක්ද ඒ වෙන එකකින් යන්න තියෙන්නේ. නෑ නෑ බං, මෙතන ඉස්සෙල්ලා අර කොළ කෑල්ලක් ගහලා තිබ්බනේ, මෙතන ඒක නෑ දැන් මේ. ඒක තමයි මටත් තියෙන ප්‍රශ්නේ. එතන දොරක් නම් තිබ්බා. මේ දැන් මේ අර AFK කියපු එක කෝ? ඌ ගෙදරට ගිහිල්ලා එකයි ඉන්න ඉතින්. ඌ ඉතින් හැමදාම මේ AFK නේ බං. ඇයි බං ඌ? ඒ මේ කවුද බ්ලේඩ් මෙතෙන්ට ආරෙන් පොඩ්ඩක්? මොකද්ද? මට හිතෙන්නේ බං අපි හිටියේ මේකනේ. ඒ කියන්නේ මීට කලින් අපිට කලින් කට්ටියක් ඇවිල්ලා මේකට මේ. ඒකයි මේවා හදලා තියෙන්නේ. මං හිතන්නේ මේ නේද ඒෂාන්? මෙතන තමයි අර වයර් ඩයල් එක මේ හැදියා තියෙන්නේ බං. Hi guys. Wire තියෙන්නේ. Hi guys. Hi guys. Hi guys. 100ට hi. කට වහපන්. ඕක මරනවා මම දැන් ඉඳන් ඔයි. වරෙන් දැන් කෙලින් වරෙන් කෙලින් වරෙන්. ඔව් කනවා මරා යන. කනවා තෝ මරා යන කනවා දැනගනි. ඔව් AFK කියලා බල්ලා. බලයන්කෝ. මා දොර අස්සේ වුණා. ඒ මූ දොර අස්සේ. දැන් වරෙන් අතන්ට යමන් බලන්න ඒක හරියනවද කියලා බලන්න. ඔව් ඔව් අර අර එකෙක් එන්නේ නෑ බං. ඔව් AFK කියලා මේ වරෙන් පිටිපස්ස. කොහත්? ඔව් එකෙක් නෑ. එන්නේ ඒ පාර. ඔය පගෝ. ආ ඔයා හරි හරි ඒක තමයි. බලහන් මූ නැතුව කොච්චර වෙලා හිටියද? අර වරහන් අර මං මෙතනලා මෙතනලා හිටියේ උඹලා. ආ ඒ පයම් බා යන්න මේ. අඩෝ මොකද ඒ කරේ? සේරි ඊ what the fuck මම මේ වෙන්නේ මේකේ එබුවා. Run run run. Light off වුණා. ලයිට් ෆ්ලිකර්. ඒ මොකද්ද මේ වෙන්නේ? ඒ දන්නේ ඈ? ඒ මොකද්ද ඒ කෑ ගැහුවා? ඒ මොකක් සද්දයක් ඒ මට ගැහුවා. මම ලයිට් ආව ගමන් දුවපන් නැත්තම් මං දන්නේ. ඒ මූ මෙතන මැරිලා. කොතන? ටෝච් ඒ නම් මොකද්ද? ආ මැරිලා. ඊ ආයි ලයිට් ඔෆ්. ඊ අර ඊ මේ ලයිට් එකක් උගෙන් බේරෙන්න තියෙන්නේ. මුන් ලයිට් එකක් ඒ මොකද ඒ? අඩෝ හිනා වෙලා ඉන්නේ බෑ. හොඳ හොඳ මිනිස්සු. මොන එකද මට හිනා බෝ වගේ නේ. හිනා බෝ හිනා. හිනා බෝ වී ෆා. ඕක මේ ඕක මං හිතන්නේ මේ සිග්නල් දාලා දත්ම තියෙන්නේ. අපිව ස්පොන්සර් කළේ නෑ. ඒ පොඩ ඉඳන් දැන් මම යන්න බා ඒ ලයිට් යයි. හිනා බෝ ඒවා එකෙන් ස්පොන්සර් කර ස්පොන්සර්ෂිප් අර කෑවද කොහෙද? අම්මට කාට හරි අඩෝ මේ යන් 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 මං හිතන්නේ හැබැයි මේ ආමඩ් ඩෝට් ටෝච් ගොඩකුයි තිබ්බා. ආ මේ ඉතින් මගේ බඩු ටික ගනින් අපරාධේ. පලයන්. හරි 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 ආ, හරි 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 හරි. හරි හරි. හරි ඒ මුගේ ළඟ ටෝච් ටික යමු නෝන්ට කියලා බලන්න. හරි හරි. ෂාන් ඉවරයි. අපේ බ්ලේඩ් උත් ඉවරයි. අයියෝ මං ඊශාන් බග් වුණා පස්සේ. ආයෙම පලයන් බං යන්න. කො මෙතන මේ ටෝච් ගොඩයි යමු නෝන්ට ගොඩයි. ඒක තමයි. ඔය අපේ බඩු ටික ගනි ඔතන තියෙන. වරෙන්. පොඩයි පොඩයි පොඩයි. ඔතන බඩු ටික ගනි. පොඩ්ඩක් පොඩ්ඩක් ඉන්න කියන්නේ පොඩි මාරු ඔබ දැන් නෑ AFK යන්නේ නෑ පොඩ්ඩක් හිටහන්. ඔව් ගෙදර යනවා දැන් උඹ ආයේ AFK ගියොත්. ඔව්. ඒ ස්මයිලර්ස්ලා හැබැයි ලස්සනයි බං මොනවා කොහෙන්ද මං හිනා වෙලා නේ ඉන්නේ. කන පලනවා මල්ලේ. ඔව් කැතයි බං උන් උඹ කන පලනවා කනවා මරායන කනවා පොඩි මාරේ අය ගියොත් ඈ. මේ ආ හම්බි. මේ මාත් මැරෙන්නද? අම්මට මේ. උඹත් මැරියා මං ඒ කියන්නේ. දුවපන් දුවපන්. නැත්තම් ලෙවල් එක රීස්ටාර්ට් කරපන්. ලෙවල් එක උඹට පුළුවන් උඹට පුළුවන් උඹට පුළුවන් උඹට පුළුවන්. නයිස්. අඩෝ. ලෙවල් එක රීස්ටාර්ට් කරපන් නැත්තම් අපි මුලින් ඉඳන් ගහමු. ආ එහා පැත්තට යමන් බං. ඉතින් ලෙවල් එක රීස්ටාර්ට් කරන්න මොකද? මොනවද? බඩු ටික ඊ. ආ ඔය තියෙන ඔය තියෙන. ඔය දේ පලයන් බං. ඊ ආ. අම්මා ලෝඩ් වුණා. ආ ඔය. අම්මට සිරි. අලුත් ලෙවල් එක. ආයි අම්මට. අම්මා හලෝ, හලෝ. උඹ වැඩ්ඩා බං. අඩෝ අරුගේ බඩු ටික තියෙනවද බං? පැඩ්. ඒ බං මේ මෙතන මේ ස්ටේෂන් කියලා පෙන්නනවා ෆන් කියලා පෙන්නනවා මොකද්ද අපි කරන්න ඕන? ෆන් එක ගන්න යන්ද? අපි ෆන් එක ගන්න යන්නේ ස්ටේෂන් එකට ගිහින් මොනා ගන්න? ඒ ෆන් එක ඔව් ගෙදර යමන් ස්ටේෂන් එකට ගිහිල්ලා. ඈ? ඒ කියන්නේ ස්ටේෂන් එකේ ඒ මේ පැත්තට යන්න. ට්‍රේන් ස්ටේෂන් එක මොකක් හරි ඇති. ඔව් හැබැයි ෆන් එකක් ගන්න ගිහින් මේ මෙතනින් අපිට අපිට ෆන් එකට ගන්න හිතන්නේ. එස්කේප් වෙන්න ගිහිල්ලා ඔව්. අඩෝ. මේ බග් වෙන්න එපා බං දුව දුව. ඒ අමු සද්ද ඇහෙනවා මේ බට වලින්. ඊ අමු සද්ද ඇහෙනවා බට වලින්. ඒක තමයි මං කන් තියලා බලපන් හූ කියලා මම අඩෝ මං පිටිපස්සෙන්ම බං ඉන්න පිටිපස්සෙන්ම කෙල්ල ගියොත් තමයි මට. අනේ බය වෙන්න එපා උඹ ගේ කියලා උන් බය වෙන්න දැක ගන්නවා. එපා. උන් ගේ උඹලා 100. කෙලව යන්නේ ඉතින් තාම ආවැයි යකෝ මේ ලයිට් උත් තියෙන ලයිට් එක එන්නේ. මෝඩෙක් වෙන්න එපා. මොකෙක් හරි ආවොත් බං ලයිට් එකට අපි බම්බු ගහන්න කියලා. ඔව් පොඩි මාරව දාපන් පිටිපස්සට. මේ පිටිපස්සෙන් පොඩි මාර පිටිපස්සට යමන්. කොහොම බලන්න. ඒ යනවා යනවා. ඒ යනවා යනවා ඉවරයි නෑ. ඒ අරු කතා කරන්නේ ඇයි අරු කතා කරන්නේ තරහ වෙලාද පොඩි මාරේ තරහ වෙලා යකෝ අපි බැන්නත් ගණන් ගන්න එපා උඹ මෝඩ ඒ ගැන. පොඩ්ඩක්. අඩෝ මටත් ටෝච් එකක් ඕනේ මූ ටෝච් එකක් ගත්තා. ඈ? අඩෝ අඩෝ මොකද? ඒ මේ බටයක් කැඩුවාද කොහෙද? මොකද? බටයක් කැඩුනා බං. Don't like. ඊ ලැග් වුණා. I don't like that sound කියලා එකක් මැසේජ් එකක් ආවා. ඒ මාව ඉර වුණා. ඒ මාව ඉර වෙලා. මාව ඉර වෙලා. ඒ මාව ඉර වෙලා. ආ මට මං දුවනවා. ඊ මට දුවන්න බෑ. මගුලක් කරගෙන මම දුවනවා. මොකද්ද කරන්නේ? හරි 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 ඉෂාන් ඉවරයි ඉෂාන් ඉවරයි. හරි. නෑ නෑ ආවා ආවා. ආ දෙන්නම What the fuck? අඩෝ මං හිතුවා මම නම් ආවා. අඩෝ. නෝ යකෝ. පොඩි මාරෙත් මලා. මොකද්ද ඒ වුනේ? ඊ මාවත් ලැග් වුණා යකෝ එක තැන. ඊ අපි මේ කොහෙද ඉන්නේ එතකොට? දන්නේ නෑ. ඔව් අපි මං හිතන්නේ ස්ටේෂන් එකේ ඉන්නේ. ඕකේ? ඒ ආයේ බඩු මොකුත් නෑ. හරි බයි බයි. අපි මෙතනින් නවත්තමු. බයි බයි. බයි බයි. එහෙනම් එහෙනම් අපි තවත් අලුත් ආදරෙයි අලුත් වීඩියෝ එකකින් හම්බ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, උම් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැත්නම් උඹලා මෝඩයි. සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් එහෙනම් උඹලා මෝඩයි. ඊළඟ පාර්ට් 3 වලින් හම්බෙමු. බයි BS..